අද අපි බලන්න යන්නේ අන්බොක්සින් වීඩියෝ එකක්. ඔයාලා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. කෝ ලක්ෂ ගහවට ප්ලේ බටන් එකක් ආවේ නැහැ. ප්ලේ බටන් එක කෝ ප්ලේ බටන් එක කෝ කියලා. ඉතින් මෙච්චර දවසකට පස්සේ ආයෙ තමයි ප්ලේ බටන් එක ආවේ. හරි දැන් අපි අන්බොක්ස් කරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඇත්තටම කිව්වොත් ඊට කලින් මම කඩලා බැලුවා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. පස්සේ තමයි අන්බොක්ස් රිව්යු එකක් දාන්න හිතුවේ. කාලයකට පස්සේ අද තමයි ආවේ. හරි. ඒකටම බොක්ස් එක ඇදුවා. දැන් බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක ස්පොන්ජ් එකක් වගේ කැඩෙන්නේ නැතුව කියන්නේ. ආය අපිට තියෙනවා සුපර් ඩ්‍රයි warning attention. මේක මොනවද තියෙනවා මේක ඇතුලේ. ආයලා තියෙනවා congratulations your team මොනවද ඇවිල්ලා තියෙනවා. ඒක පැත්තකින් තියලා ඊළඟ එක බලමු. Recognition your team. Share the allowings of the play button එකත් මොනවද එකක් තමයි. මේකත් ආයි සහතිකයක් තියෙනවා අපේ CEO YouTube එකේ CEO සුසාන් බොට්සිකිද මොනවද එකක් තමයි. එයා ගස්සරෙන් දාපු සහතිකයක්. දැන් තමයි අපේ අන්බොක්ස් එකේ බොක්ස් එක. මේක තමයි අපේ ප්ලේ බටන් එක. ඊට පස්සේ එල්ලන්න මේ පිටිය දාන්න දෙකක් තියෙනවා. අපිට ඕන නම් මේ වර්ඩ් එකට ඕන නමක් දාගන්න පුළුවන්. කැමති නම් කපුටාස් කියලා හරි දාලා ගන්න පුළුවන්. අපි ඉල්ලන නම්බර තමයි ඒ කට්ටිය වර්ඩ් එක print කරන්නේ. ඉතින් ඕගලන්ට තමයි මේකට ස්තුති කරන්න ඕනේ. ඔයාලගේ සපෝට් එකකින් තමයි මේක ලැබුණේ. ගොඩක් ස්තුතියි. ඔයාලා මොනවා හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මං අහන්නේ එඩිටින් එක රිවිව් එක ගැන එහෙම. මේකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අහන්න තියෙනවා කොහොමද මේ වගේ රිවිව් channel එකක් පටන් ගත්තොත්. ඒ කියන්නේ foods, tech gadgets, unboxing review කරන වීඩියෝ වලට channel එකක් හදමුද? ඔයාලා අදහස් යටින් comment එකක් දාන්න. Thank you.